යෞවනයේ සොඳුරු තක්සලාව කාර්මික විද්‍යාලය වරකපොළ 2025 වර්ෂයට නියමිත විවෘත දිනය 2025 ඔක්තෝබර් 16 වන දින උදෑසන 9 සිට සවස 3:30 දක්වා කාර්මික විද්‍යාලීය පරිසරයේදී පැවැත්වෙයි. එදිනට සහභාගී වන ඔබට කාර්මික විද්‍යාලීය කර්මාන්ත ශාලා හා එහි ක්‍රියාකාරකම් නැරඹීමේ අවස්ථාව, පාඨමාලා පිළිබඳ නිවැරදි තොරතුරු දැන ගැනීමේ අවස්ථාව, වෘත්තීය මාර්ග උපදේශන ලබා ගැනීමේ අවස්ථාව හා තවත් විශේෂ අවස්ථා රැසක්. පාසල් අධ්‍යාපනය අවසන් කළ තරුණ තරුණියනි, පාසල් ශිෂ්‍ය ශිෂ්‍යාවනි, ගුරුවරුනි, දෙමව්පියනි, මේ අවස්ථාව ඔබටයි කාර්මික අධ්‍යාපනය තුළින් වෘත්තීය අනාගතයට මංපෙත් විවර කරගන්න. එන්න වරකාපොළ කාර්මික විද්‍යාලය වෙත.